ආයුබෝවන් සුබ දවසක්. මම අද ගෙනල්ලා තියෙන බයික් එක තමයි චීනයෙන් නිෂ්පාදනය කරපු සැහැල්ලු මෝටර් සයිකල් ගණයට අයත් බයික් එකක්. රානා මොටෝ. ඇත්තටම මේ බයික් එක අලුත් මොඩල් එක. මේ බයික් එක ඇත්තටම මං හිතන්නේ ලක්ෂ 3කට කිට්ටු වෙනවා කඩේ ගන්නවා නම්. නමුත් මේ බයික් එක අලුතෙන් ගෙනල්ලා වැඩි කාලයක් පාවිච්චි කරලා නෑ. මේ බයික් එකේ අඩුපාඩුවක් කියනවා නම් විශේෂයෙන්ම කියන්න තියෙන්නේ සීට් එක ඉරිලා තියෙනවා. මූණේ ප්ලාස්ටික් කවර් එක කැඩිලා තියෙනවා. චේන් කේස් එක නෑ. ඇත්තටම පාවිච්චි කරපු මහත්මයා හොඳට පාවිච්චි කරලා නෑ. මේ බයික් එක පෙරළලත් තියෙනවා. ඉතින් මම මේ බයික් එකට මිල කියන්නේ 1,50,000ක්. මේ විදියට දෙනවා නම් 1.40ට දෙන්න පුළුවන්. මේ බයික් එක BJB අකුරු 3 ලියාපදිංචි ලයිසන් ඉන්ෂුරන්ස් තියෙනවා, පොත් තියෙනවා. ඉතින් කවුරු හරි ගන්න කෙනෙක් ඉන්නවා නම් මගේ නම්බර් එක කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා, මට කතා කරන්න. බයික් එක විකුණුනාම නම්බර් එක ඉවත් කරගන්නවා. ඉතින් යාළුවනේ මම මේ වගේ බයික් ඔයාලට ඉදිරියේදීත් අරගෙන එනවා, අඩුවට තියෙන බයික්. ඒ සඳහා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, මාත් එක්ක එකතු වෙලා ඉන්න. ගොඩක්ම ස්තුතියි.